Ane main de matu, tamun nan segena apida tigene mahal lejjawak hirkitia. Sekai rate samasta janatawan makiene widihenda. Janadipati varya tamat nyanaka sarane innawada kiyala. සුබ මධ්‍යනයක් ප්‍රාර්ථනා කරනවා සියලු දෙනාටම අද දවසේ මාධ්‍ය ඉදිරියේ කතා කරන්න ආවේ කතා කරන්න කරුණු රාශියක් පොදි බැඳගෙන හැබැයි බොහොම කෙටියෙන් කතා කළ යුතු නිසා වර්තමානයේ එහෙම නැත්නම් අද වෙනකොට රටේ මොනවද සිද්ධ වෙලා තියෙන්නේ දේශපාලන වශයෙන් වෙන්න පුළුවන් පරිපාලන වශයෙන් වෙන්න පුළුවන් රටේ ආර්ථික පැත්තෙන් වෙන්න පුළුවන් ඒ වගේම සමාජීය පැත්තෙන් වෙන්න පුළුවන් මේ සියලු දේ ගැන හරියට විශ්ලේෂණය කරලා බලපුවම දිගින් දිගටම දවසින් දවස මේ රට ඉතාමත්ම වේගයෙන් කඩා වැටීමකට යන තොරතුරු තමයි අපිට දැනගන්න ලැබෙන්නේ මහ බැංකුව සහ මුදල් අමාත්‍යාංශයේ ඇතුළු ආණ්ඩුව පැත්තෙනුත් විදේශ රටවල වලින් ලැබෙන තොරතුරුත් ඒ සියල්ල මේකට එකතු කරගත්තාම රට විනාශ වෙලා කඩාගෙන වැටෙන්න යන තත්ත්වයක් ඇති මෙවැනි තත්ත්වක තමයි අද රටේ තරුණ තරුණියෝ ටික රටට ආදරය කරන දරුවෝ ටික අපේ අද ගෝල් පේස් එකට ගිහිල්ලා ජනාධිපති ලේකම් කාර්යාලය වට කරගෙන කෑ ගහලා කියන්නේ ගෝඨාභය ගෝ හෝම් කියලා කියන්නේ මොකද ගෝඨාභය විතරක් නෙමෙයි රාජපක්ෂ පවුල මේ ආණ්ඩුව දුර්දාන්ත ආණ්ඩුව වහාම ගෙදර ඵලයන් කියන්නේ වෙන කාරණාවක් නිසා නෙවෙයි මේ ආණ්ඩුවට ගෝඨාභය රාජපක්ෂ ප්‍රමුඛ මේ කණ්ඩායමට මේ රටේ සමස්ත ජනතාවටම කණ්ඩ දෙන්න අඳින්න දෙන්න තෙල් ටික දෙන්න බෙහෙත් ටික දෙන්න විදුලිය දෙන්න ගෑස් ටික දෙන්න මේ සියල්ල බැරුවගේ නිසා ආර්ථික සම්පූර්ණයෙන් කඩාවැටුණු නිසා රටේ ජනතාවට රට ගැන විශ්වාසයක් නැති වෙලා තියෙන මොහොතක තමයි ඒ ගිහිල්ලා කෑ ගහලා කියන්නේ මෙන්න මේ හේතු නිසා තමයි යන්න කියලා. එතන මෙතනදී පැහැදිලිව ආණ්ඩුව මොනවද හිතන්න ඕන? ආණ්ඩුව හිතන්න ඕන මේ ජනතාව මොනවද මේ ඇවිල්ලා කියන්නේ කියලා. අපිට දැන් තේරෙනවා රාජපක්ෂල ඇයි යන්නේ නැත්තේ කියලා. මෙච්චර රටේ ජනතාව එළියට බහැලා රාජපක්ෂලාට මේ රටේ කියන්න තියෙන හැම කුණුහරුපයකින්ම ආමන්ත්‍රණය කරනකොට ඒක දිහා බල බල ඉන්න එකෙක් මට නම් හිතෙන්නේ නැහැ ඇඟේ පණ තියෙන කෙනෙක්ද කියලා. හැබැයි එහෙම කරන්නේ අපිට තේරෙන්නේ මේ අය මෙයාගේ නඩුවලට බයයි. මේ අයින් කරපු නඩු ටික නැවත වතාවක් ගේන්න හැකියාවක් තියෙන බව විශේෂඥ දැනුම තියෙන කණ්ඩායමත් අපේ නීතිඥ මහත්වරුත් ප්‍රකාශ කරනවා දැන් ඒ නිසා ඒ නඩු ටික නැවත වතාවක් ගෙනාවොත් මේ අය වැරදිකාර වෙයි කියලා බයට අද මේ තනතුරු වලින් බහින්න නැතුව මේ අය රටේ මිනිස්සු එක අපිට එක මැරුණට කමන්නේ කණ්ඩ නැතුව අපි බලේ ඉන්නවා මොකද අපිට රාජපක්ෂ පවුල හිරේට යන්න නැතුව රාජපක්ෂ පවුල රටේ හොඳින් වැඳබිලා ජීවත් වෙන්න ඕන වරප්‍රසාද ටික විඳින්න ඕන කියන මතය තියෙන නිසා තමයි මේ අය මෙච්චර මේ ආරක්ෂා කරගෙන ඉන්නේ. එතකොට අපි ජනතාවට කියනවා ඔබතුමන්ලා පාරේ බැහැලා කරන අරගලේ ප්‍රතිඵල ලැබෙන්නේ පාර්ලිමේන්තුව ඇතුළෙන්. පාර්ලිමේන්තුව නැතිව මේ අරගලේ ජයග්‍රහණය කරන්න බැහැ එළිය කොච්චර කෑ ගැහුවා. එතකොට එළිය අරගලේ කරලා ඔබතුමන්ලා දෙන්නේ අපිට ශක්තිය මේ පාර්ලිමේන්තුව පිරිසිදු කරලා සුද්ධ කරලා මේ රාජපක්ෂ පවුලත් එවලා ආණ්ඩුවත් එවලා ඒ විතරක් නෙවෙයි ආණ්ඩුවේ ඉන්න දූෂිත සියලුම දේශපාලකයෝ ගෙදර එළවන කියන පණිවිඩය දෙනවා අපි ඒක ක්‍රියාත්මක කරන්න සූදානම් ඉන්න ප්‍රායෝගිකව පාර්ලිමේන්තුව ඇතුලේ. ඒත් මේ පාර්ලිමේන්තුව ඇතුලේ මේක ක්‍රියාත්මක කරද්දී අපිට කරන්න හැකි කාරණා කීපයක් තියෙනවා. ප්‍රධාන වශයෙන් අපි විශ්වාසභංග යෝජනාව ගේන්න අවශ්‍ය කරන අස්සන් ටික අපි සමග ජන බලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා ප්‍රමුඛ අද කණ්ඩායම අස්සන් ටික යොදලා තියෙනවා. ඊළඟට අපිට දෝෂාභියෝගයක් ගේන්න තියෙනවා. ඊළඟට මේකත් එක්ක අපිට එකතු කරන්න තියෙනවා 20 වෙනි සංශෝධනය තමයි මේ රටේ සමස්ත රටම විනාශ කරපු මේ වෙනස් කරපු එහෙම නැත්නම් මේ රටේ උත්තරීතර ලියවිල්ල වෙනස් කරපු ප්‍රධාන සංශෝධනය රටේ ව්‍යවස්ථාව වෙනස් කරපු ප්‍රධාන සංශෝධනය 20 වෙනි සංශෝධන නිසා තමයි අද ඒකාධිපතියෙක් බිහි වෙලා කාටත් අහුන් ගන්න දෙන්න නැතුව වැඩ කරපු නිසා තමයි ගොවියට පොර ටික දෙන්න නැතුව රටට වෙලාවට තෙල් ටික ගෙහෙන්න නැතුව සංජිත ආරක්ෂා කරගන්න නැතුව සංචාරක ව්‍යාපාරය දිනු කරගන්න නැතුව රටේ සෞඛ්‍ය හරියට
hari itu tora beragen, ekda wasyakan beri beli kreatif makaran netu, viduliya den netu, gas den netu, mesielu katu itu kare, hari ekadibati agnisa ekadibati apa bihkar bukan naya tapi kienwa, tamun nansila villa den, khata akhiru atu bedak nih, tamun nansila kriyaing pinan nawasta waktu kienwa, insa tamai api wisata sebangga yojana wadin nih karena insa nih. Mahapolave me aragalaya karana taruna taruniyan illanade parlimentuwe athule mantriyuru karapalla kiyana paniwidiyai kriyaakarakama tamai api samaga jana balavege viswasa bangayak genala den. Etakota bala ganna puluwan rate samasta janathawata me taruna taruniyanta me parlimentu mantriyuru tamunge e janathawagen chandaran aapu aya tamunge yutukama wagakima hariyata ishta karanawada kiyala. Istikharan nanti ya ke kinnwa nang anu ege watalla anu ge bela miriku tamai merata niwaridi tanakat enni kena paniwidi tamai laba denno. Insa api wiswasa bangi dirbat kran e karena apa? Wiswasa bangi kauruar hitenwa nang paradinwa kauruar janda denne kila kienwa nang e rata samasta janata wage mataya winasa karena e mataya ta garu kiri mak nukar nakanda ya mat tamai ehema janda denne tan denne te. Ei dosa api oge api dirbat kran. Merate samas jantam elite behala hama handiyakama hama nagareyakama hama aayatanayakama hama denekma avilla kiyanne mokadda go to go home kiyala e kiyanne janadhipati gedara yanna kiyala ena janadhipati gedara yanna tiyana ekama kramavedaya mokadda dosa abiyogye parlimentuwata gena kawuru hari kiyanan dosa abiyogeyata assan karanne naha dosa abiyogeyenu peni hitinne naha kiyala e kiyana kathave theruma mokadda e kiyana kathave theruma tamai dosa abiyogeyata ඒ තමුන්ගේ ඡන්ද දෙන්නේ නැ කියන එක සම්පූර්ණයෙන්ම මහ ජනතාවගේ ඒ අවශ්‍යතාවය මහ ජනතාව ඉල්ලන දේ හොරුන් එලවන්න කියන පණිවිඩේ සත පහකට ගණන් ගන්න නැතුව මහ ජනතාව නෙමේ තමුන්ගේ සාක්කුවට ලැබෙන වරප්‍රසාද මුදල් ඩොලර් ටික නිසා රට විකුණන කණ්ඩායම කියන එක මතක තියාගන්න. ඒ නිසා රට විකුණන කණ්ඩායමක් දෝෂ අභියෝගයට සහයෝගය දෙන්නේ නැත්නම් විශ්වාස බංගෙට සහයෝගය දෙන්නේ නැත්නම් රටේ ජනතාවට අපි කියනවා අන්න උන්ගේ ගෙවල් වට කරලා එළියට බහින්න දෙන්නේ නැතුව උන්ගේ බෙල්ල මිරිකලා කියනවා වහාම ගිහිල්ලා විශ්වාස බංගෙටත් දෝෂ අභියෝගයටත් ඡන්ද දීපල්ලා ඡන්ද දෙන්නේ නැතුව ගමටවත් ගෙදරටවත් තොපිට එන්න අවස්ථාවක් නැහැ කියන පණිවිඩය දෙන්න කියන එක තමයි අපි ජනතාවගෙන් ඉල්ලන්නේ. නිසා මෙතනදි පැහැදිලිව කියනවා අපි දැක්ක රටේ ජනතාවට ඡන්ද නැතුව ada aurudda sampurna mewinasakala singala dabada alutta aurudda mewinasakala tiyana mohotaka janathawa kohen hari pilisarana koyeno e pilisarana hoyena ahinsaka duppat dukkindina minissu tikawa ekata ekathu karala rupiyal 5000k dennam kiyala geniyenawa ara gota one kiyala pelapaliyata lajja nathuwa wasrayak andagena andumak andagena mantriyoru emathiyoru lajja nathuwa genichchata passe janathawa wata karala e minissunta gahana kota ayo eman suki no budu ammu apita gahanne pa apita 5000k dunna ættaram apita kanda nathuwa hitiye singala avuruddata demala avuruddata apita kanda tikak on nisa tama api e 5000 aragena me paartave naththam gota ona kiyala apita avashyathawayak naha kiyala e janathawa kiyenawa kiyala apita ahenawa enam metana tiyenne mokadda me asarana ahinsaka duppat minisunge kanda nathi ekat prayojanayata aragena ඒක පාවිච්චි කළා ඒ මිනිසුන්ව විකුණලා ඒ මිනිසුන්ව පාඩතලා ඒ මිනිසුන්ව ගුටි ගන්න සලස්සලා ඒ මිනිසුන් මාර්ගයෙන් අර ජනාධිපතිව ආරක්ෂා කරගන්න උත්සාහ කරනවා රාජපක්ෂ පවුල ආරක්ෂා කරගන්න උත්සාහ කරනවා හොරකම් කරපු දූෂණ වංචා කරපු හොරු ටික රැකෙන්න උත්සාහ කරනවා අහිංසක දුප්පත් මිනිසුන්ගේ කර උඩින් ගිහිල්ලා ඒ නිසා මේකට විරුද්ධව අපි සියලු දෙනාම එළියට බහින්න ඕනේ ඒ නිසා මෙතනදි මතක තියාගන්න ඩොලර් වැඩිපුර ප්‍රමාණයක් නැතුව යන්නේ මේ ඩොලර් ටික තමයි දැන් මේ රටට ගෙනල්ලා මේ මන්ත්‍රීවරුන්ව පිළිගන්න උන්ට සල්ලි ටික දෙන්න හදන්නේ මේ ඩොලර් වලින් තමයි. එහෙනම් ඩොලර් නැත්te අද තෙල් ටික ගන්න, ගෑස් ටික ගන්න, විදුලිය දෙන්න, ඒ විතරක් නෙවෙයි බෙහෙත් ටික දෙන්න මේ සියලු දේට ඩොලර් නැත්te මුන් ඩොලර් ටික හංගගෙන ඉන්නවා මන්ත්‍රීවරුන්ව සල්ලි වට ගන්න නිසා. ඒ නිසා මෙතන අපි කියනවා කවුරු හරි මන්ත්‍රී කෙනෙක් තවදුරටත් යන්නේ යනවා නම් වහාම රටේ සමස්ත ජනතාවම එකට එකතු වෙලා පියවර ගන්න ඕන. රටේ ජනතාව පාට බහැල කරන අරගලය ගණන් ගන්න නැත්නම් තවදුරටත් මතක තියාගන්න අපි දැක්කා අග්‍රාමාත්‍යවර සාකච්ඡාවකට අඬ ගහනවා අර තරුණයන්ට මුණ සාකච්ඡාවද්ද ලැජ්ජ නැතුව අගමැතිතුමනි ඉල්ලන්නේ සාකච්ඡාව ඉල්ලන්නේ කොහොමද මේ තරුණ තරුණිය කියන්නේ තමුන්නාන්සත් එක්ක ගෙදර යන්න කියලා ගෙදර යන්න කියන මිනිහව ගෙනලා සාකච්ඡා කරන්න ඇඳුමක් අඳන් ඉන්න අපේ විරෝධාර කොල්ලෝ කැමති කියලා හිතනවාද
ඒ කෙල්ලෝ ටික කැමති කියලා හිතනවද? නෑ ඒ දරුවෝ කැමති නෑ. දරුවන්ට ඕන අලුත් රටක් හොඳ රටක් නිර්මාණය කරන්න. ඒ නිසා තමුන්නාසලාට වද නොදී තවදුරටත් හොරකම් වංචා දූෂණය කරන්න නැතුව වහම ඵලයන් කියන පණිවිඩය දෙන්නේ. හැබැයි එහෙම දෙද්දී ආරාධනා කරනවා කතා කරන්න කියලා. ඒ නිසා කතාවක් වැඩක් නෑ. ක්‍රියාවෙන් දැන් යන්න වද දෙන්න නැතුව ගිහිල්ලා රටේ ජනතාවට එකතු වෙලා මේක හදා ගන්න දෙන්න. අපි කියන්නේ අපි සම්පූර්ණයෙන්ම මේ රටේ ආර්ථිකය හදන වැඩසටහනට විපක්ෂයක් හැටියට දැන් සියලුම සහයෝගය දෙනවා. අපිට කතා කරන්න ඕන කොහෙටද? IMF එකටද? නැත්නම් වෙනත් සංවිධානවලටද? රටවල් වලටද? තානාපති කාර්යාල වලට, රටවල් වල අගමැතිවරුන්ට, ජනාධිපතිවරුන්ට ඒ කතා කරන සියලු දේවල් කරන්න අපේ සජිත් ප්‍රේමදාස මහත්මයා හැමදාම තමුන්ගේ කාලය ගත කරන්නේ ඒ වෙනුවෙන්. රටට ඒවද ඒ දේවල් ටික ලබා දෙන්න. ඒ ළමා දුන්නට පස්සේ හැබැයි අපි රාජපක්ෂලා ඉන්න ආණ්ඩුවකවත් රාජපක්ෂ කෙනේ ජනාධිපතිවරයා හැටියට විශ්වත් එක්ක ඉන්න ආණ්ඩුවකත් අපි ආණ්ඩු පාලනය කරන්න ඇමතිකම් ගන්න තරම් නිවටව නෙමෙයි කියන එක විශේෂයෙන් මතක් කරනවා. මොකද අපේ රාජකාරිය රට හදන එක. හැබැයි රට හදන්න බැරි උන් ටිකක් එක වාණි වෙලා තව රට මේ කුණු කරලා තව හොරකම් කරන්න උන්න අවස්ථාව ලබා දෙන වැඩ පිළිවෙලට අපි සූදානම් නැහැ. ඒ නිසා අපි ඔය කය ගහන හැම කෙනාටම කියනවා අපි එන්නේ පැහැදිලිව රට හදන වැඩකට. අපි සියලු දෙනාම සූදානම් අපේ වත්කම් ටික අපි එලි කරන්න රටේ විගණනය කරන්න දෙන්න ඕනම වෙලාවක විවෘතව අපි සූදානම් අපේ සියලු වත්කම් ටික බලන්න කියන එක අපි සමග ජන බලවේගය දෙන්න සූදානම් මේ රටේ සමස්ත ජනතාවටම බලන්න පුළුවන් වෙන විදියට. එතකොට බලා ගන්න පුළුවන් හොඳ හොඳ දේවල්. ඒ නිසා අපි විරුද්ධව ඉදිරියේදී ඕවා ක්‍රියාත්මක කරන්න සූදානම්. අපි දන්නවා රටේ කළ යුතු දේ. අපිට පුළුවන් මේ රට බාර අරගෙන නැවත වතාවක් 2019 තිබිච්ච රට නැවත වතාවක් අපිට ගේන්න පුළුවන්. අපි 2019 මෙයාට බාර තිබිච්ච රට, ඒ ලස්සන සුන්දර වූ රට, හැම කෙනෙක්ම හොඳින් කාලා බීලා ඇඳලා යහතින් සමගින් සමාදානෙන් හිටපු රට අපිට නිර්මාණය කරන්න පුළුවන්. ඒ නිසා ඒ නිර්මාණය කිරීමේ වගකීම සජිත් ප්‍රේමදාස ප්‍රමුඛ සමගි ජන බලවේගය බාර ගන්නවා කියන පණිවිඩය දෙනවා මේ අවස්ථාවේ. අනේ මහින්ද මහත්තයෝ, තමුන්නාංශ ගැන අපිට තියෙන්නේ මහා ලැජ්ජාවක්, හිරිකිතයක්. මොකද මේ රටට ඔබතුමාගේ සහෝදරයා ජනාධිපතිවරයා තමයි මේ රට සුන්දරත්වයෙන් තිබිච්ච, ඒ වගේම කුසිකර්මාන්තයෙන් සංවර්ධනය වෙච්ච මේ රටේ පොහොර ටික නැති කරේ එක දවසින් අර කොහෙවත් ඇද ඉන්න දොස්තරවරුයි තවත් අර සමහර ස්වාමින්වහන්සේලාත් නොමග යන කණ්ඩායමත් එකතු කරගෙන තමයි පොහොර ටික නැති කරේ ගොවියට. හැබැයි ගොවියට පොහොර ටික නැති කරද්දී ඔය රාජපක්ෂලා එක්කෙනෙක්වත් තමුන්ගේ කට ඇරියේ නැහැ. ඔය ආණ්ඩුවේ ඉන්න එකෙක්වත් කට ඇරියේ නැහැ. ඔක්කොම බය වෙලා හිටියේ තමුන්ගේ මේසයට. දැන් බ්‍රේකින් නිවුස් එකක් දාලා ඊයේ පෙරේද ජන අගමැතිවරයා ඇවිල්ලා කියනවා රටේ ගොවියට පොහොර ටික දුන්නේ නැති එක විශාල වරදක්. ඒ වැරද්ද නිවැරදි කරන්න ඕන මහාම. ඒ වැරද්ද නිසා ගොඩක් දේවල් ඇති වුණා. දැන් අපි ඒක නිවැරදි කරලා රසායනික පොහොර සියලු දෙනාටම දෙන්න වැඩපිළිවෙල හැදුවා කියලා. අගමැතිතුමෝ, ඔබතුමා එදා හිටියේ කොහෙද? එදා ඔබතුමාට එක්කෝ කන් ඇහෙන්නේ නැති මොන හරි ලෙඩක් තිබුණාද? මොන හරි අසනීපයක් තිබුණාද? ඇස් පේන්නේ නැති අසනීපයක් තිබුණාද? එදා කරන්න බැරුව ගියේදී අද ඇවිල්ලා මේ කියන්නේ අපිට ලැජ්ජයි ඔබතුමා ගැන. අපිට ලැජ්ජයි ඔතන අගමැතිවරයා හැටියට තමුන්නාංශේ වාඩි වෙලා ඉන්න එක. අපිට අපි කියනවා අගමැතිවරයාට බ්‍රේකින් නිවුස් එකක් දාලා කියන්න ජනාධිපතිවරයා ඉන්නේ කොහෙද කියලා. ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ඉන්නේ කොහෙද කියලා කියන්න. අපිට පේන්නේ හැංගිලා ඉන්නවා කියලා. අපිට ප්‍රශ්නයක් තියෙනවා. ඥානක්ක කියපු නිසා මේ රට සම්පූර්ණයෙන්ම විනාශ කරා. හැබැයි එදා බලයට එනකට කිව්වේ මහා සිංහල බෞද්ධයා කියලා. සිංහල බෞද්ධයා කොහෙද හිටියේ කියලා? අනුරාධපුරයේ ඥානක්කගේ කුස්සියල්සේ. එතකොට ඥානක්ක කියපු දේවල් තමයි රට කරේ. හැබැයි රටට හෙන ගහලම ගියා. ඒ නිසා පාස්කු සාපය මේ රටේ ලේවැගිරිච් එක මේ රටේ සියලු දෙනාටම සාපයක් වුණා කියන එක හොඳට සිහිපත් කරගන්න ඕන. තව උනේ නැහැ. තව ගොඩක් දේවල් ඉස්සරහට වෙයි. ඒවට මූණ දෙන්න බලාගෙන සියලු දෙනාම ඉන්න කියන පණිවිඩය දෙනවා. අපිට සැකයි රටේ සමස්ත ජනතාවනම කියන විදිහට ජනාධිපතිවරයා තාමත් ඥානක්ක සරණේ ඉන්නවාද කියලා. ඥානක්ක සරණේ ඉඳගෙන නම් තවත් රටට එන ගහනවා, රාජපක්ෂ පවුලට එන ගහනවා මිසක් වෙන දෙයක් නම් වෙන්නේ නැහැ කියන එක මතක තියාගන්න.